ආයුබෝවන් කියලා පිළිගන්න Solution Studio YouTube channel එකට ඔන්න අද ඉඳන් පටන් ගන්නවා graphic design tutorial. අපි මුලින්ම බලමු graphic නිර්මාණයක් කියන්නේ මොකක්ද කියලා. graphic නිර්මාණයක් කියන්නේ සංකල්පයන් හා තාක්ෂණයේ එකමුතුවෙන් යම් පණිවිඩයක් හෝ තොරතුරක් සංවේදනය කිරීමේ නිර්මාණාත්මක ක්‍රියාවලියකට. graphic design වලදී softwares වර්ග දෙකකට බෙදෙනවා. raster softwares සහ vector softwares. Raster softwares කියන්නේ pixel භාවිතයෙන් නිර්මාණය වන පින්තූර සැකසීමට භාවිත වන softwares වලට. vector softwares කියන්නේ රේඛා වක්‍ර වෘත යනාදී හැඩතලයන් භාවිතයෙන් නිර්මාණය වන පින්තූර වලට. ඔයාලට මම ෆොටෝ එකක් පෙන්නන්න. මේ ෆොටෝ එකෙන් ඔයාලට මේ raster සහ vector අතර වෙනස පැහැදිලි කරගන්න පුළුවන්. මේ තියෙන raster එක. raster එකේ pixel පේනවා ඔයාලට මෙතනින් පෙන්නලා තියෙනවා. vector එකේ pixel පේන්නේ නැහැ එහෙම. vector එක කොච්චර zoom කරත් pixel පේන්නේ නැහැ. ඒක තමයි vector එකේ වෙනස. raster එකේ zoom කරොත් එහෙනම් pixel පේනවා. ඒක තමයි raster එකේ වෙනස වෙන්නේ. හරි එහෙනම් දැන් ඔයාලා දන්නා graphic design කියන්නේ මොනවද? graphic design වලදී software බෙදෙන categories දෙක මොකක්ද කියලා. එහෙනම් අපි අද කතා කරමු raster software එකක් වන Photoshop ගැන. මුලින්ම Photoshop open කරන් ඉන්නම්. මේ තියෙන Photoshop වල ඉන්ටර්ෆේස් එක. මම මුලින්ම new document එකක් open කරන් ඉන්නම්. ඒකට මුලින්ම file ගිහිල්ලා new යන්න ඕනේ. මේකේ shortcut එක තමයි control n. ඔයාලා new document එකක් හදද්දී මුලින්ම කරන්න ඕනේ මෙතනට ගිහිල්ලා untitled තියෙන එක rename කරන එක. මම මෙතන sample කියලා දෙන්නම්. මෙතනින් පෙන්නන ඔයාලා ගන්න document එකේ width එකයි height එකයි. මේක ඔයාලට pixel තියන්න පුළුවන් නැත්නම් ගොඩක් ඒවා තියෙනවා වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් පෙන්නන orientation එක කියන්නේ ගන්න document එක portrait විදිහට ගන්න පුළුවන් නැත්නම් landscape විදිහට ගන්න පුළුවන්. මෙතන PK දැම්මොත් artboard එකක් විදිහට තමයි ඒක open වෙන්නේ. මේ තියෙන්නේ අපි ගන්න document එකේ resolution එක. මේකට කියනවා PPI කියලා. ඒ කියන්නේ pixel per inches කියලා. ඒ කියන්නේ අපි photo එකක් ගත්තාම photo එකේ අඟලක තියෙන pixel ප්‍රමාණය තමයි resolution එක කියන්නේ. එතකොට මෙතන තියෙන color mode එක RGB නැත්නම් CMYK දාන්න පුළුවන්. තව lap color, grayscale, bitmap ඒ වගේ දෙන්න පුළුවන්. අපි බලමු මොකක්ද මේ RGB CMYK කියන්නේ කියලා. මෙතන ඔයාලට පේන CMYK color mode එක. C කියන්නේ cyan, M කියන්නේ magenta, Y කියන්නේ yellow. ඒ කියන්නේ key color කියන එක නැත්නම් black color. CMYK color mode ගොඩක් use කරන්නේ print media වලදී. මේ තියෙන RGB color mode R කියන්නේ red, G කියන්නේ green, E කියන්නේ blue. මේ color mode ගොඩක් use කරන්නේ digital media වලදී. දැන් ඔයාලා දන්නවනේ RGB CMYK කියන්නේ මොකක්ද කියලා. මෙතන background content එක මම white ම තියනවා. white තියලා මෙතනින් create කරගන්නවා. මේ තියෙන අපේ document එක තියෙන background කියලා මෙතන වැටලා lock එකක් වැටලා. හරි. අපි දැන් කතා කරන්න යන්නේ Photoshop වලදී selection method තියෙනවා. ප්‍රධාන selection method තුනක් තියෙනවා. ඒ තුන ගැන තමයි අද කතා කරන්න යන්නේ. අපි බලමු මේ selection method තුන මොනවාද කියලා. පළවෙනි selection method එක තමයි geometrical selection method එක. මේකදී අපි භාවිත කරන්නේ ජ්‍යාමිතික හැඩතල. මෙතනින් පෙන්වන්නේ ඒ ටික. ඊට පස්සේ දෙවෙනි selection method එක තමයි color based selection method එක. එතෙන්දී අපි කරන්නේ තෝරා ගන්න එක් වර්ණයක් හඳුනා ගන්න selection එකක් දාන එක. ඒකටත් භාවිත කරන්නේ quick selection tool එකයි magic wand tool එකයි. තුන්වෙනි selection method එක තමයි freehand selection method එක. ඒ කියන්නේ නිදහස් අතින් කැමති ආකාරයට selection එකක් හදන එකට තමයි freehand selection method එක කියන්නේ. මේකට අපි භාවිත කරන්නේ lasso tool එක, polygon lasso tool එක සහ magnetic lasso tool එක. අදට මෙතනින් මේ tutorial එක නවත්තනවා.
මේ සිලෙක්ෂන් ටූල් වැඩ කරන්නට ඊළඟ ටියුටෝරියල් එකෙන් කියලා දෙන්න. මේ ටියුටෝරියල් එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා කියන්න. එතකොට ඊළඟ එකේදී හදාගෙන මීට වඩා හොඳ ටියුටෝරියල් එකක් ගන්න පුළුවන්. අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න.